Hello my dear friends, අදත් මේ Tech with Nani YouTube channel එකෙන් ගෙනෙන වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද වීඩියෝ එකෙන් 2026 මේ වෙද්දි Airtel පාවිච්චි කරන ඔයාට දැනට තියෙන social media packages 17ක් ගැන මම කතා කරනවා. එහෙනම් මේ packages 17 සහ ඒවා දුරකථනයෙන්ම ඇක්ටිවේට් කරගන්න විදිය ගැන දැනගන්න අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි මතක් කිරීමක් තියෙනවා. ඔයා තාම මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එකත් ක්ලික් කරගෙනම වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. පළවෙනියට රුපියල් 1188කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් එක හරහා Facebook, WhatsApp, YouTube, Instagram, Viber, Imo කියන මේ ඇප් හය ඔයාට අන්ලිමිටඩ් පාවිච්චි කරන්න පුළුවන්. ඒ සමගම ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල් සහ SMS 1000ක් ලැබෙනවා. අමතරව GB 12ක anytime data ප්‍රමාණයකුත් ඔයාට මේ පැකේජ් එක හරහා ලැබෙනවා. පැකේජ් එකේ වළංගු කාලය දින 28ක් වෙනවා. දෙවැනියට රුපියල් 399කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා Facebook, WhatsApp, YouTube, Instagram, Imo, Viber කියන මේ ඇප් හය ඔයාට අන්ලිමිටඩ් පාවිච්චි කරන ගමන් ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල් සහ SMS 250ක් ලැබෙනවා. ඒ සමගම GB 3ක anytime data ප්‍රමාණයකුත් ඔයාට මේ පැකේජ් හරහා ලැබෙනවා. පැකේජ් එකේ වළංගු කාලය දින 7ක් වෙනවා. තුන්වෙනියට රුපියල් 988කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා Facebook, WhatsApp, YouTube කියන ඇප් තුනම ඔයාට අන්ලිමිටඩ් පාවිච්චි කරන්න පුළුවන්. ඒ සමගම ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල් සහ SMS 1000ක් ලැබෙනවා. අමතරව GB 4ක anytime data ප්‍රමාණයකුත් ඔයාට මේ පැකේජ් එක හරහා ලැබෙනවා. පැකේජ් එකේ වළංගු කාලය දින 28ක් වෙනවා. හතරවෙනියට රුපියල් 498කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා Facebook, WhatsApp, YouTube කියන ඇප් තුනම ඔයාට අන්ලිමිටඩ් පාවිච්චි කරන්න පුළුවන්. පැකේජ් එකේ වළංගු කාලය දින 28ක් වෙනවා. පස්වෙනියට රුපියල් 148කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා Facebook, WhatsApp, YouTube කියන ඇප් තුනම ඔයාට අන්ලිමිටඩ් පාවිච්චි කරන්න පුළුවන්. පැකේජ් එකේ වළංගු කාලය දින 7ක් වෙනවා. හයවෙනියට රුපියල් 109කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා Facebook, WhatsApp, Viber, Imo කියන ඇප් හතර සඳහා GB 5ක anytime data ප්‍රමාණයක් ලැබෙනවා. පැකේජ් එකේ වළංගු කාලය දින 7ක් වෙනවා. හත්වෙනියට රුපියල් 277කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා TikTok app එක සඳහා GB 10ක data ප්‍රමාණයක් ලැබෙනවා. පැකේජ් එකේ වළංගු කාලය දින 30ක් වෙනවා. අටවෙනියට රුපියල් 297කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා ඔයාලා TikTok app එක අන්ලිමිටඩ් පාවිච්චි කරන්න පුළුවන්. පැකේජ් එකේ වළංගු කාලය දින 7ක් වෙනවා. නවවෙනියට රුපියල් 99කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා GB එකක anytime data ප්‍රමාණයක් ලැබෙනවා. පැකේජ් එකේ වළංගු කාලය දින 14ක් වෙනවා. දහවෙනියට රුපියල් 405කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා GB 5ක anytime data ප්‍රමාණයක් ලැබෙනවා. පැකේජ් එකේ වළංගු කාලය දින 30ක් වෙනවා. 11 වෙනි පැකේජ් එක විදිහට රුපියල් 715කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා GB 10ක anytime data ප්‍රමාණයක් ලැබෙනවා. පැකේජ් එකේ වළංගු කාලය දින 30යි. 12 වෙනියට රුපියල් 1020කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා GB 15ක anytime data ප්‍රමාණයක් ලැබෙනවා. පැකේජ් එක දින 30ක කාලයක් සඳහා පාවිච්චි කරන්න පුළුවන්. 13 වෙනි පැකේජ් එක විදිහට රුපියල් 1225කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා GB 20ක anytime data ප්‍රමාණයක් ලැබෙන පැකේජ් එක දින 30ක කාලයක් සඳහා වළංගු වෙනවා. 14 වෙනියට රුපියල් 98කට තියෙන කෝල්ස් පැකේජ් එක. මේ පැකේජ් හරහා ඕනෑම ජාලයකට විනාඩි 150ක ඇමතුම් කාලයක් ලැබෙනවා. ඒ සමගම Airtel to Airtel 150ක SMS ප්‍රමාණයකුත් ඔයාලට මේ පැකේජ් හරහා ලැබෙනවා. පැකේජ් එක දින 14ක කාලයක් සඳහා වළංගු වෙන්නේ. 15 වෙනි පැකේජ් එක විදිහට රුපියල් 167කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල්ස් ලැබෙනවා. පැකේජ් එක දින 7ක කාලයක් සඳහා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. 16 වෙනියට රුපියල් 198කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා ඕනෑම ජාලයකට විනාඩි 250ක ඇමතුම් කාලයක් ලැබෙනවා. ඒ සමගම Airtel to Airtel 250ක SMS ප්‍රමාණයකුත් ලැබෙනවා. පැකේජ් එක දින 30ක කාලයක් සඳහා පාවිච්චි කරන්න පුළුවන්. 17 වෙනියට රුපියල් 548කට තියෙන පැකේජ් එක. මේ පැකේජ් හරහා ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල්ස් ලැබෙන පැකේජ් එක දින 28ක කාලයක් සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මේ කතා කරපු පැකේජස් වලින් එකක් ඔයාට ඇක්ටිවේට් කර ගැනීමට අවශ්‍ය නම් ඒ පැකේජ් එකට අදාළ මුදල් රීලෝඩ් කිරීමෙන් පහසුවෙන්ම ඇක්ටිවේට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට My Airtel app එක හරහා වුණත් මේ පැකේජස් ටික ඇක්ටිවේට් කරගෙන බලන්න පුළුවන් කියන එක මතක් කරන ගමන් අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. එහෙනම් මේ අද කතා කරපු වීඩියෝ එකත් ඔයාට වැදගත් වුණා නම් වීඩියෝ එකට ලයික් එකකුත් දාලා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්නත් කියලා මතක් කරන ගමන් අදට මම සමුගන්නවා. ස්තුතියි..